ඉතින් ඔබ සියලුම දෙනාම උඩරට නර්තන කලාව හා සම්බන්ධ හිසවිස් තැබීමේ මංගල්‍යයක ඒ චාරිත්‍ර ධර්මයන් පිළිබඳ ලොකු දැනුමක් ලබන්නට ඇති කියලා මා විශ්වාස කරනවා. මිළඟට මංගලම් නර්තනය ඔබ වෙත ගෙනෙන්නට මා බලාපොරොත්තුවෙන් සිටිනවා. ඉතින් අපව සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරලා අපගේ වීඩියෝස් දිගින් දිගටම නරඹන්න, මේ පණිවිඩය අපගේ සියලුම දෙනා වෙත රැගෙන යන්නට කියලා ඔබගෙන් ඉල්ලීමක් කරනවා. ගුරුවරයාට බුලත් දීලා ගුරුවරයාගේ ආශිර්වාදය ලබාගෙන සභාවේ පැමිණිලා සිටින සියලුම දෙනාටත් ආශිර්වාද කරන මේ සියලුම දරුවන් ප්‍රථම වතාවට කලෙලි මංගල්‍යයක මංගලම් දැක්ම සිදු කරනු ලබනවා. මේ මංගලම් නර්තනය සෑම වෙස් මංගල්‍යයකම සිද්ධ කරනවා සුබ කටයුත්තක් කියලා මූලික වශයෙන් සිතාගෙන. මේ වෙස් මංගල්‍යයේත් ඒ චාරිත්‍රය ඒ ආකාරයෙන්ම සිද්ධ කරනු ලැබුවා. මේ මංගලම් නර්තනය විලම්භ, මධ්‍ය, ද්‍රුත කියන ලය තුනටම සකස් කරන්නට මා කටයුතු කළා. ඒ වගේම සෑම දරුවෙකුටම ඔවුන්ගේ ශිල්පීය දක්ෂතා දිරිපත් කරන්නටත්, සංකීර්ණ අඩව් තාලයට ගායනා කරන්නටත්, නර්තනය කරන්නටත් මා සකස් කළා. මා විශ්වාස කරනවා මේ මංගලම් නර්තනය ඔවුන් ඉතා සාර්ථකව නර්තනය කළා කියලා.
Thank you.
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 ඉතින් ඔබ සියලුම දෙනා දෙවන වීඩියෝ එක තුළින් ගෙනාපු මංගලම් නර්තනය රසවිඳින්නට ඇති කියලා බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඒක රසවිඳලා ලොකු අධ්‍යාපනික දැනුමක් ඔබ ළඟා කරගන්නට ඇති කියලා විශ්වාස කරනවා. මීළඟ වීඩියෝ එක තුළින් මා බලාපොරොත්තු වෙනවා අස්නේ නර්තනය පිළිබඳව ඔබ වෙත ගෙනෙන්න. ඉතින් මම නැවතත් ඔබට මතක් කරනවා අපව සබ්ස්ක්‍රයිබ් කරන්න, ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරලා අපගේ වීඩියෝස් නරඹන්න, මේ පණිවිඩය සියලුම දෙනා වෙත රැගෙන යන්න කියලා ඉල්ලීමක් කරනවා.